සුබ දවසක් ආදරණීය දුවේ පුතේ. අද අපි මේ විදියට ආවේ ඔයාලට විශේෂ පණිවිඩයක් ලබා දෙන්න. මොකද්ද පුතේ මේ පණිවිඩය? ඔයාලට අද සිට මැතමැටික්ස් විත් රවිඳු රාජකරුණ කියන නාලිකාව ඔස්සේ ඔයාලගේ දැනුමට, ගණිත දැනුමට යම් දෙයක් එකතු කර ගැනීමට හැකියාවක් තියෙන බව තමයි අපි මේ දැනුම් දෙන්න මේ විදියට වීඩියෝ මාලාවක් ඔස්සේ ආවේ. පුතේ ඔයා 6 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා ශ්‍රේණිවල ඉගෙනුම ලබන දරුවෙක් නම් ඔයාට මේ නාලිකාව ඔස්සේ ඔයාගේ ගණිත විෂයට අදාළ විෂය කරුණු වලට අදාළ පාඩම් මාලාවල අමාරු පාඩම් වගේම ගැටලු සාකච්ඡාවන්, ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවන් ඔයාලට මේ නාලිකාව ඔස්සේ නැරඹීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා උසස් පෙළ තාක්ෂණ වේදය විෂය යටතේ ඉගෙනුම ලබන දරුවෙක් නම් ඔයාට ඒ විෂයට අදාළ විෂය නිර්දේශයට අනුකූල පාඩම් වල අමාරු පාඩම් වල කොටස් ඔයාට මේ නාලිකාව ඔස්සේ නැරඹීමේ හැකියාවක් පවතිනවා. ඒ වගේම ඔයා උසස් පෙළ තුන්වෙනි විෂය කාණ්ඩය යටතේ ගණිතය විෂය හදාරන කෙනෙක් නම්, අපි කියනවා බේසික් මැතමැටික්ස් නැත්තම් සරල ගණිතය හදාරන කෙනෙක් නම් ඔයාට ඒ විෂයටත් අදාළ අමාරු පාඩම් වල වගේම පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර, ඒ වගේම ආදර්ශ ප්‍රශ්න පත්‍ර, ගැටලු සාකච්ඡාවන් මේ නාලිකාව ඔස්සේ ඔයාට නැරඹීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා විශ්වවිද්‍යාලයට තේරීපත් වෙලා ඉන්න දරුවෙක් නම් ඔයාටද ඔයාගේ විශ්වවිද්‍යාලය ආරම්භ වුණාට පස්සේ ඔයාට ඉගෙන ගන්න තියෙන මූලික ගණිතමය කොටස් ඔයාට මේ නාලිකාව ඔස්සේ සිංහලෙන් නැරඹීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දරුවනේ ඔයාලගේ ගණිතමය දැනුමට මේ විදිහේ දැනුම එක්රැස් කර ගැනීමට ඔයාලා මේ නාලිකාවත් එක්ක මින් ඉදිරියට රැඳී ඉන්න කියලා මං ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට මේ පිළිබඳව දැනුවත් කරලා ඔවුන්ගේද දැනුමට යම් දෙයක් එකතු කරගන්න උපකාරයක් වන ලෙස මං ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් ඔයාලා සියලුම දෙනාට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.